භාග්‍යවතුන් වහන්සේ වැඩ හිටියා මේ භූමියේ. ආකාශයේ දිවි දේවතාවෝ සෝම සමන් දෙවියන් මේ ලක්දෙරණේදී ධර්මය අහලා අවබෝධ කරගන්න පින බුදුරජාණන් වහන්සේ ඔවුන්ට දහම් දෙසුවා. දෙවියන් ධර්මය අවබෝධ කළා. මහානුභාව සම්පන්න ශ්‍රීමත් සුමන සමන් දෙවියන් බුදුරජාණන් වහන්සේගේ ධර්මය අවබෝධ කළා. ශාසනයේ උරුමකාරයෙක් වුණා. ඒ සුමන සමන් දෙවියන්ගේ ඉල්ලීමට තමයි භාග්‍යවතුන් වහන්සේ කේස ධාතුන් වහන්සේ ලබා දුන්නේ. භාග්‍යවතුන් වහන්සේ දකුණු ශ්‍රී හස්තය සිරසේ පිරිමැදිනකොට උන්වහන්සේගේ ශ්‍රී හස්තයට කේස ධාතුන් වහන්සේලා මිටක් වැඩම කළා. නිල්ම නිල් පාටයි, දිස්නයි, විහිදෙන ආලෝකයක් තියෙනවා. උතුම් රන් කරඬුවට වඩමවා ගත්තා. බුදුරජාණන් වහන්සේ සම්බුදු සසුන පවතින තුරු මේ ලක්දෙරණට බුද්ධානුභාවයේ පතුරුවා දෙවියන්ටද සියලු යහපත සලසා වැඩම කළා. දුරුතු පුම් පොය දවසේ. එදා ඒ කේස ධාතුන් වහන්සේලා රැගෙන ඒ සුමන සමන් දෙවියන් අద్භූත දෙයක් කළා. ධර්මයේ උරුමකාරයෝ පමණක්ම කරන දෙයක් කළා. මේ සුමන සමන් දිව්‍ය රාජෝත්තමයන් වහන්සේගේ මසුරු නැති හිත බලන්න. තමන්ට ලැබුණ වස්තුව මේ ලක්දෙරණේ මේ දූපතේ භූමිය මතම තැන්පත් කළා. අනාගතේ බොහෝ දෙවි මිනිසුන්ට වඳින්න. තමන්ගේ විමනට ගෙනිච්චේ නෑ. මගේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු තැන සතුරුවන් ඇතුරුවා. ඒ මත ඉන්ද්‍ර නීල මාණික්‍ය මත ශ්‍රීමත් ධාතු කරඬුව තැන්පත් කරලා නිල්වන් රශ්මිය විහිදෙන නීල මාණික්‍ය කරඬුවකින් වැහුවා රියන් හතක් උසයි. එතකොට මේක මහා වනේ, මහා නාග වනේ කියන්නේ ඇත්තුන්ගේ කොංච නාද පැතිරෙන නාමල් සුවඳ විහිදෙන මහා නාග වනය. ඒ විදිහට දෙවියන් වන්දනා කළා. අදටත් තියෙනවා ඒකාන්ත වශයෙන් මේ සෑ ගැබ තුළ නිල්වන් මාණික්‍ය සෑය අදටත් තියෙනවා. දෙවියන්ගේ දෙව්ලොව, බඹුන්ගේ බ්‍රහ්ම ලෝකේ, මනුලොව කේස ධාතු සෑය කියලා කියන්නේ මේ උතුම් මියගුණ මහා සෑයට. මේ තමයි ඒකාන්තයෙන්ම කේස ධාතු මහා සෑය. ඉතින් බුදු කිස නිමකොට තථාගත අරහන් සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පා වදාළා කුසිනාරාවේ මල්ල රජදරුවන්ගේ උපවර්තන ශාලවන උද්‍යානයේ. රන් දෙනේ වැඩ සිටි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය සඳුන්දර සෑයේ මාණික්‍ය රශ්මියෙන් දැවුනේ. දෙවිවරු චිතකේ වටා මැණික් තිබ්බා කියනවා. ඒ මැණික් වල රශ්මියෙන් තමයි ඉබේම චිතකේ දැල්වුණේ. සඳුන්දර සෑයේ බුදු ශ්‍රී දේහය දැවෙද්දී සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය ප්‍රඥාව දායාද කරගත් සරභූ මහරහතන් වහන්සේ ඒ ඇවිලෙන චිතකේ තුලට වැඩම කළා. බුදුරජාණන් වහන්සේගේ අධිෂ්ඨානයෙන් බිඳි බිඳී යන ධාතුන් වහන්සේලාගේ ග්‍රීවා ධාතුව වඩම්ම ගත්තා. ඒ ග්‍රීවා ධාතුන් වහන්සේ වඩම්මගෙන සුදුවන් රශ්මිය විහිදෙනවා. ඒ ග්‍රීවා ධාතුන් වහන්සේ පෙරටු කරගෙන හංස පෙළක් වගේ 500ක් මහරහතන් වහන්සේලා මේ ලක්දෙරණට වැඩම කළානේ. පුදුම සහගතයිනේ. සම්බුදු ශ්‍රී දේහය දැවිලා ගිනි නිවෙන්නත් කලින් රහතුන් මෙහි ධාතු වඩම්මවනවා. මේ ලක්දෙරණ පින්බරයි. මේ ලක්දෙරණ බුද්ධ ශාසනයකට වෙන් වෙච්ච දූපතක්. ඊට පස්සේ නිල්වන් ස්තූපය අරහත් ඉර්ධියෙන් ඔසවා කේස ධාතුන් වහන්සේලා තුල 45 වසක් පුරාවට දෙසූ බණපදයක් ගානේ සෙලවුණ ඒ උතුම් ග්‍රීවා ධාතුන් වහන්සේ මේ උතුම් සැවැත් වහන්සේගේ ගර්භයේ නිල්වන් සෑයේ ඇතුලේ කේස ධාතුන් වහන්සේ ළඟම තැන්පත් කළා. තම ශිෂ්‍ය සාමණේර රහතන් වහන්සේලා හිමාලෙන් රැගෙන එළිඟිතෙල් පාටට තියෙන ගල් වර්ගයක් මේද වර්ණ පාෂාණය. එයින් අරහත් ඉර්ධියෙන් කළ ස්තූපයක් අර නිල්වන් සෑය වට වෙන්න කළා. එතකොට තවත් සෑයකට උඩින් සෑයක් හදන එකට තමයි කියන්නේ කාංචුක. ඔන්න ඒ ස්තූපය වට කළා 12 රියන් උසට ස්තූපයක් කළා. දෙවිවරු දිව්‍ය මල් වලින් දිව්‍ය සුවඳෙන් දිව්‍ය තූර්ය නාදයෙන් අනේක ප්‍රකාර උත්සව පැවැත්වුවා, පූජා පැවැත්වුවා. මේ භූමිය ආනුභාව සම්පන්නව බොහෝ දුරට ආලෝකය පැනී ගියා.. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකයේදීම වදාළා සක් දෙවිඳුට. සක් දෙවිඳුනි, බුද්ධ ශාසනය පවතින්නේ ලක් දෙරණේ. ඒ නිසා ලක් දෙරණ රකින්න ඕන. ඊට පස්සේ පින්වත්නි, බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු දවසේමයි විජය කුමාරයා ලංකාවට පැමිණියේ. ඔහුගෙන් තමයි මනුස්ස පරම්පරාව බෝ වෙවී යන්නේ. ඊට කලින් මිනිස්සු මෙහි ආවා. ඒ මිනිසුන්ට ආයුෂ නෑ. පරම්පරාවක් බෝ කරන්න බෑ. ඒ නිසා යකුන් විසින් කන ලද විජය කුමාරයාට කලින් ලංකාවට පැමිණි මිනිසුන්ගේ ඇටකටු ලංකාවේ හැමතැනම පැතිරිලා තිබුණා. ඒ යක්කු, ඒ මිනිස්සු වෙරළෙදින්ම කනවා කියලා එකක් නෑ. මේ ලංකාවේ ඕන තැනක ගෙනල්ලා කනවා. ගල් ගුහාවක හරි. ආපු නැව් මෙහෙම උස්සලා විසික කළා. ඊට පස්සේ විජය කුමාරයා ඇතුළු පිරිස සක්දෙවිඳුන් රැක්කා. ඊට පස්සේ පින්වත්නි, ඔන්න මනුෂ්‍ය පරම්පරාව ඇති වෙලා අපගේ මහා කල්යාණ මිත්‍ර අපගේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ ලක්දෙරණට වැඩම කළා. අනුරාධපුරේ රහතන් වහන්සේලාගෙන් පිරී ගියා. මිහිඳු මහරහතන් වහන්සේ සංඝයාට වදාළා, ප්‍රියායුෂ්මතුනි, අපගේ භාග්‍යවතුන් වහන්සේගේ ග්‍රීවා ධාතු කේශ ධාතු සෑය මියුගුණේ තියෙනවා. අපගේ මිහිඳු මහරහතන් වහන්සේ අරහත් සංඝ පරපුරත් එක්ක ඇවිල්ලා වන්දනා කළා. ඔන්න ග්‍රීවා ධාතු සෑයේ මිනිස්සු දැනගන්න විදිය මම මේ කියන්නේ. මේ වෙනකොට දේවානම්පියතිස්ස රජුරුවන්ගේ මල්ලි උද්දචූලාභය මහානාග රජුරුවෝ රුහුණේ රාජ්‍ය පිහිටවගෙන මේ භූමිවල ඇවිදිනවා. ඇවිදිනකොට දැක්කා සංඝයා වඳිනවා එක තැනකට. ඒකට හරි පුදුමයි. රහතන් වහන්සේලා වඳිනවා. එහෙනම් ග්‍රීවා ධාතු සෑය ඉස්සෙල්ලාම මිනිසුන්ට ප්‍රකට කෙරුවේ කවුද? මිහිඳු මහරහතන් වහන්සේ. මහාවංශ වෙනමම තියෙනවා ග්‍රීවා ධාතු සෑය මේ ජනයාට පිහිටෙව්වා කියලා. ඒ වුණාට කාටවත් මේ ගුණ සෑය ළඟට එන අයට මිහිඳු මහරහතන් වහන්සේ මතක් වෙන්නේ නෑ. මක් කරන්නද? ඊට පස්සේ ඒ රජුරුව බලාගෙන හිටියා. හවස් කාලේ වුණා. ආලෝකය මෙතනින් විහිදෙනවා. හීවිසි හඬ ඇහෙනවා. දිව්‍ය සුගන්ධය පැතිරෙනවා. ඒ රජුරුව වනයේ අතරින් ඇවිල්ලා රහතන් වහන්සේලාගෙන් අහලා තියෙනවා, ස්වාමීනි කුමක්ද මේ තැන කියලා. ඊට පස්සේ රහතන් වහන්සේලා රජතුමාට කියලා දෙනවා, මේ තමයි ග්‍රීවා ධාතු සෑය, මහා කේශ ධාතු සෑය. අනේ සාදු සාදු කියලා මහා හරසයි. එතකොට මියුගුණ සෑය ඉස්සෙල්ලාම වැන්දේ රහතන් වහන්සේලා. ඊළඟට රජවරු. ඒ රජතුමා විසින් කළු ගලින් පාෂාණයෙන් තමයි තිසිරියන් උසට සෑය හැදෙව්වා. එතකොට මේ උතුම් සෑය ඉස්සෙල්ලාම කළේ දෙවි කෙනෙක්. ඊළඟට රහතන් වහන්සේ නමක්, ඊළඟට රජ කෙනෙක්. දෙවි කෙනෙක්, රහතන් වහන්සේ නමක්, රජ කෙනෙක් කරපු තුන් සෑයක් එකට තියෙනවා..